Hello guys, welcome back to Techno YouTube channel. ඉතින් අද මේ වීඩියෝ එකේ මම ඔයාලත් එක්ක කතා කරන්න හදන්නේ associative arrays ගැන. ඉතින් කලින් වීඩියෝ එකෙන් අපි කතා කරා arrays ගැන. ඔයාලට මතක ඇති. අපි ගොඩක් වෙලාවට array එකක් හැදුවොත් එහෙම අපි ඒක access කරන්නේ index එක through. ඒ කියන්නේ index එක නැත්තම් අපිට ඒක access කරන්න බෑ. ඉතින් associative arrays වල ඊට වඩා චුට්ටක් advance වෙලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් label එකක් එහෙම නැත්තම් name එකක් පාවිච්චි කරන්න. හදන array value එකත් එක්ක. ඉතින් අපි ඒකත් මෙතනදී හදලා බලමු. මෙතනදී මම අලුතෙන් ෆයිල් එකක් හදා ගන්නවා. assoc.php කියලා associative array.php කියන එක. මම මෙතන කෙටි කරලා assoc.php කියලා අලුතෙන් ෆයිල් එකක් හදාගෙන මේ විදිහට PHP open කරගෙන මම මේ විදිහට හදා ගන්නවා. එතකොට මම මෙතනදී සාමාන්‍ය විදිහට $_array my array කියලා මෙතනදී variable එකක් හදා ගන්න my array කියලා මම මේ විදිහට variable එකක් හදාගන්නවා. ඔයාලට කැමති නමකින් variable එකක් හදාගන්න පුළුවන්. ඒ වගේම මම මෙතනදී square brackets use කරනවා. ඒකේ ඇතුලේ සාමාන්‍ය normal array එකක් විදිහට මම මෙතනදී jack කියන එක අරගන්නම්. jack කියන එක සාමාන්‍යයෙන් name එකක් එයාගේ age එක විදිහට මම 25 කියලා අරගන්නම්. ඉතින් මම මෙතනදී මේ array එකේ මට age එක access කරන්න ඕන නම් මම මෙතනදී $_echo $_my array ඒ වගේම මම මෙතනදී type කරන්න ඕන 1 කියලා. ඊට පස්සේ මම මෙතනදී ආයමස්සර මෙතනින් array.php කියන එකෙන් පිටිපස්සට ඇවිල්ලා මම මෙතන assoc.php කියන එක උඩ ක්ලික් කරගෙන ඔයාලට බලා ගන්න පුළුවන්. එතකොට මෙයාගේ age එක 25 කියලා මට පෙන්නනවා. ඒ වගේම ඔයාලට මෙතනදී මම මෙතනදී print r කියන function එක ගැනත් ඔයාලට පොඩ්ඩක් කියන්නම්. print ඔයාලට පුළුවන් මෙතන මේ print r කියන function එක මෙතනදී පාවිච්චි කරන්න. print r කියන function එක පාවිච්චි කරලා ඔයාලට පුළුවන් සම්පූර්ණ array එකම ඔයාලට display කරන්න. my array කියලා මම මේ විදිහට type කරගෙන මම මේක මෙතනින් stop කරගන්නම්. ඒ වගේම මම මෙතනදී මේක close කරගන්නම්. මේ විදිහට මම enter කරොත් එහෙනම් මම මෙතනදී පළවෙනිට මේක comment කරගන්නවා. මම හදපු එක මට ඕන මෙතනදී මේ print r එකකින් එන මගේ output එක ඔයාලට බලා ගන්න පුළුවන්. මෙයා මෙතනදී මේ print r එකකින් එයා මට පෙන්නනවා මේ data type එක array එකක්. ඒකේ 0 කියන value එකට equal වෙලා තියෙන්නේ jack කියන නම. ඒ වගේම 1 කියන value එකට equal වෙලා තියෙන්නේ මෙන්න මෙයාගේ age එක 25 කියන age එක. ඉතින් අපිට මෙන්න මේ values edit කරන්න පුළුවන්. මෙතන මේ තියෙන index එකට අපිට නමක් නැත්නම් label එකක් අපිට දෙන්න පුළුවන්. ඉතින් මම මේක කරන්නේ මෙතනදී ආයමස්සර මම මේ ඔක්කොම ටික මේ විදිහට comment කරගන්න. මම මේ විදිහට මේ ඔක්කොම ටික comment කරගෙන මම අලුතෙන් ආයමස්සරයක් හදාගන්න $_my array කියලා variable එකක් my array කියලා මේ විදිහට variable එකක් හදාගෙන මම මේ විදිහට මේක ඊළඟ මෙතනදී හදනවා. මෙතනදී name කියලා එකක් හදනවා. මගේ name එක තමයි මගේ label එක. මම මෙතනදී name කියලා label එකක් හදලා මම මෙතනදී equal ඊට පස්සේ මෙතනදී greater than sign එක use කරනවා. greater than sign එකට පස්සේ මම මෙයාගේ jack කියලා දෙනවා. එතකොට මම මෙතනදී මෙයාගේ මේ index එක නැත්නම් මේ value එකට මම equal කරනවා මෙන්න මේ name කියන label එක. කියන්නේ මෙන්න මේ name කියන label එක මම මෙතනදී මෙයාට දෙනවා. එතකොට මෙන්න මේ name කියන label එකෙන් තමයි මෙන්න මේ jack කියන නම අපිට access කරන්න පුළුවන් වෙන්නේ. ඊළඟට මම age කියලා ආය අලුතෙන් label එකක් හදන්නම් age. ඊට පස්සේ මම මේ age කියන label එක මෙතනදී 25 වලට equal කරන්න. දැන් මම මෙතනදී print r එකක් අරගෙන බැලුවොත් එහෙම print r ඊට පස්සේ my array මම මේ විදිහට මේක බැලුවොත් එහෙම check කරලා බැලුවොත් එහෙම මම මෙතනදී මේක refresh කරලා බැලුවොත් එහෙම ඔයාලට බලා ගන්න පුළුවන්. දැන් මෙන්න මේ name කියන එකට තමයි මෙන්න මේ name කියන label එකට තමයි මෙන්න මේ jack ගේ නම assign වෙලා තියෙන්නේ. ඒ කියන්නේ මෙයා මම මෙතනදී දැන් මෙතනදී මේ label එක විදිහට නැත්නම් මෙයාගේ index එක විදිහට තියෙන්නේ name කියලා. ඒ වගේම age කියලා තියෙනවා මෙයාගේ age එකට. ඒ කියන්නේ දැන් මෙතනදී 0 සහ 1 කියලා නෙමෙයි තියෙන්නේ. අපි ඉස්සරලා දැක්කා වගේ 0 සහ 1 කියලා නෙමෙයි තියෙන්නේ. දැන් name සහ age කියලා මේක change වෙලා තියෙනවා. මට මෙතනදී මෙයාගේ name එක access කරන්න ඕන. මම මෙතනදී කරන්න ඕන $_my array කියලා type කරලා ඊට පස්සේ මම මේ විදිහට මේක ඇතුළට ඇවිල්ලා මම මේක ඇතුළේ type කරන්න ඕන. මෙතනදී echo කියන message එකත් මම දෙන්න ඕන echo. ඒ වගේම මම මෙතනදී මේක stop කරගන්න ඕන. ඊට පස්සේ මම මේක ඇතුළට ඇවිල්ලා මෙන්න මේ name කියන එක දෙන්න ඕන. මම මෙතන name කියලා type කරනවා. මොකද දැන් මේක තමයි අපේ label එක විදිහට වැඩ කරන්නේ. මම මෙතනදී මගේ මේක name කියන එක මේ විදිහට දීලා මම මෙතනදී මේ print r කියන එක comment කරගන්න. මම මෙතනදී මේක refresh කරොත් ඔයාලට බලා ගන්න පුළුවන්. jack කියන නම මට පෙන්නනවා මෙතනදී. කියන්නේ මගේ දැන් echo කරොත් my array එක ඒකේ label එක තමයි name එක. මම name කියන label එක print කරොත් එහෙම මට jack කියන නම බලා ගන්න පුළුවන්. ඉතින් ඊළඟ එක තමයි age කියන එක.
මම මෙතනදී මේක age කියලා මේක මේ විදිහට වෙනස් කරන්න. මම මේක මේ විදිහට age කියලා වෙනස් කරලා මම මෙතනදී මේක refresh කරනවා. ඔයාලට බලා ගන්න පුළුවන් දැන් 25 කියන මගේ age එක මෙතනදී පෙන්නනවා. ඉතින් මෙතනදී අපිට 01 කියන එක පාවිච්චි කරන්න බෑ. මම මෙතනදී 0 පාවිච්චි කරන්න. ඒ වගේම මම මේක දැනට comment කරගන්න. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනදී මෙයා error එකක් පෙන්නනවා අපිට. මේකට හේතුව මෙන්න මේ undefined array key. ඒ කියන්නේ මෙන්න මේ 0 කියන key එක දැන් අපි define කරලා නැහැ. මොකද අපි මේ key එක වෙනුවට දැන් මෙන්න මේ label එක name කියන label එක තමයි මෙතනදී පාවිච්චි කරන්නේ. ඒක මම මෙතනින් නතර කරනවා. හැමෝටම ස්තුතියි. අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු.